මිනිස්සු මතක තියාගන්න මේ රටේ ජනතාව වැඩ කරපු දකින දේ ඔයගලන්ට දැකපු නැති දේ ගැන හිතන්න බෑ. දැන් අපි කවුරුවත් දැකලා නැහැනේ ඔය කතා කරන ආර්ථික විශේෂඥයන්ගේ වැඩ. හැබැයි අපි පහුගිය කාලේ ඉඳන් දැක්කා රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ වැඩ. ඉතින් ඒකින්ද මම කියන්නේ ඕන තරම් කෙනෙක්ට කතා කරන්න පුළුවන්. හැබැයි ප්‍රායෝගික වෙන්න ඕන. ඉතින් මේ ණයත් ගෙවාගෙන යන්න පුළුවන් ක්‍රමයක් අපි දැනගන්න ඕන, හදාගන්න. මතක තියාගන්න ලංකාව ණයයි ඩොලර් බිලියන 91ක්. ඉතින් අපි ඒ ණය ගෙවන්න ඕන. කවදා ගෙවන්නද? අපි බිලියන 3 ගානේ ණය ගෙවනවා නම් අවුරුද්දට තව අවුරුදු කීයක් ගෙවන්නද බිලියන 91ක්? ඒ අතරතුර තව ණය ගෙනෙන්නේ නැද්ද? ණය නැති රටක් වෙන්න ඕන ලංකාව. මේ ණය ගෙවල ඉවරයක් වෙන්න ඕන අපි. මේ රට ගොඩ දාන්න පුළුවන් කවුරු හරි නායකයෙක් ඉන්නවද? අන්නේ නායකයාගේ පක්ෂේ තමයි මම. ඒ එජාපේ වෙන්නත් පුළුවන්. රනිල් වික්‍රමසිංහ මැතිතුමා එජාපේ නම් එතුමා මේ රට ගොඩ දාන්න පුළුවන්කම තියෙනවා කියලා මට පේනවනේ. මම දැනට දැකලා තියෙන දේවල් අනුව ඔව් මම එතන හිට ගන්නවා.